හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අදත් ඔයාලත් එක්ක මම කතා කරන්න යන්නේ තාක්ෂණයේ අලුත් දෙයක් ගැන. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් අපේ හිත තුළ මතකයේ තියෙන බ්‍රෑන්ඩ් එකක් තමයි Huawei කියන්නේ. ඉතින් මේ Huawei සමාගම 2019 Google ඇමරිකාවේ බෑන්ඩ් එකත් එක්ක ගොඩක් දුෂ්කරතාවයන් වලට මුහුණ දුන්නා. ඒ වගේම ගොඩක් දේවල් එයාලට විඳින්න වුණා. ඒ වගේම Huawei යම් තාක් මට්ටමකට කඩාගෙන වැටුණා. නමුත් අපි දන්නවා සෑහෙන තාක්ෂණය අතින් දියුණු වෙන සමාගමක් තමයි Huawei කියන ආයතනය. ඉතින් මෙන්න මේ Huawei ආයතනයේ අලුත්ම Tamanගේ Nova 10 Pro කියන මොබයිල් ෆෝන් සීරීස් එකට ෆෝන් එක ඇතුලෙන් හීට් වෙන එක වළක්වා ගන්න පුළුවන් අලුත් හීටින් පෑඩ් එකක් එයාලා නිර්මාණය කරලා ෆෝන් එක ඇතුළට ඉන්ක්ලූඩ් කරලා එවනවා කියලා එයාලගේ ඔෆිෂියල් YouTube channel එකේ දාලා තිබුණා. ඉතින් අන්නේ හීට් සින්ක් එක හිමන්න දෙන ඒ හීටින් පෑඩ් එක ගැන සඳහන් කරලා තියෙන ගොඩාක් හොඳට ෆෝන් එකේ උෂ්ණත්වය ඒ හීටින් පෑඩ් එකට ඇදලා ගන්න පුළුවන් කියන මතය තමයි Huawei සමාගම සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අපි බලාගෙන ඉමු අනාගතයේදී එයාලා සඳහන් කරලා තිනවා එයාලා කලින් තිබිච්ච කිරින් SoC එක නැවත එයාලා නිෂ්පාදනය කරන්න පටන් ගත්තා කියලා 7 නෑනෝමීටර්. ඒ වගේම අපි බලමු එයාලගේ කිරින් චිප්සෙට් එක නැවත ලබන අවුරුද්දේ, ඒ කියන්නේ මේ අවුරුද්දේ නෙවෙයි ලබන අවුරුද්දේ ඉඳලා තමයි ගොඩක් දුරට එන්න තියෙන්නේ. ඉතින් අපි බලමු Huawei සමාගම වැටෙන්නේ නැතුව කොච්චර බාධා පීඩන තිබුණත් ඒ හැම දෙයක් අතරෙම Tamanගේ තාක්ෂණය අතහරින්නේ නැතුව ඉදිරියට Tamanගේ නිර්මාණ සිද්ධ කරගෙන යාම ගැන අපි ගොඩක් සතුටටපත් වෙමු. ඉතින් ඒ ගැන තමයි මතක් කරන්න අද මම වීඩියෝ එකක් කළේ. ඉතින් ඔයාලා Huawei වලට කැමති නම් Huawei සමාගම ගැන ඒකේ අලුත් අප්ඩේට් ගැන ඔයාලා දැනගන්න කැමති නම් මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාලා දන්න Huawei fansලට මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම like කරන්න, subscribe කරන්න කියන ගමන් ඔයාලගෙන් අදට සමුගන්නවා. සුබ දවසක් වේවා.